හෙලෝ ඉතින් කොහොමද සෙට් එක මේ ආයුධ ගන්න යන්නේ මචං. වලියකට යන්න යන්නේ ආයුධ ගන්න ඕනේ අපි එකටම ගිහින්. ආයුධ ගන්න යන් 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 කිය යන්. ආයුධ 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 ආයුධ. අන්න නැද්දයි ආයුධ? කොහෙද තියෙන්නේ ප්ලේස් එක? අපි මචං ගහන්න යන්නේ අර අර මචං සොම්බි නේ අර සෙට් එකක් ඉන්නේ මචං. කන්දේ ඉන්නේ අර කඳු සීන් එකේ ඉන්නවා මැද සෙට් එක. උන් සෙට් එක හොයාගෙන යන්න යන්නේ ඊට ඉස්සෙල්ලා ආයුධ ටික ලෑස්ති කරගෙන අර උන් දෙන්නත් එක්ක යන්නේ ට්‍රෙවර් මයිකල් අය. ඊට ඉස්සෙල්ලා ආයුධ ගන්න කොතනද මං තියෙන ප්ලේස් එක? මෙතන උඩට ප්ලේස් එකක් තියෙනවා නේ. දැන් ගත්තනම් හරි ආයුධ ටික. ඉතින් වෙපන් ටික ඔක්කොම ෆුල් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි කොල්ලෝ යන්න යන්නේ ගන්න. එහෙනම් කොල්ලෝ අපි යන්කෝ ආයුධ ගන්න. ආයුධ සොයා යනවා මා. ආයුධ සොයා. මේ වගේ වාහනයක තමයි යනකොට මචං පේනවනේ පරණ වාහනේ හදලා තියෙන ටර්බෝ එන්ජින් තියලා අය. අපි අරුන් දෙන්න දාන්න යන්න පුළුවන් වාහනයක් හොයාගෙන ඊළඟ වීඩියෝ එක ගේනවා එහෙම. කෙලින්ම අරුන්ට ගහන්න යන උඹලා දන්නවා ඉතින් අර කන්දේ ඉන්න සෙට් එක මැද සෙට් එකක් ඉන්නවා. උඹලා බලාගන්න පුළුවන් ඊළඟ වීඩියෝ එක බලන්න ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නකො. යන් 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 හීනෙට. ආ සෝරි පුතා අම්මට. කර්ණ මුත් ගහලා වැටුනේ බං. මොකක් හරි කවුරු හරි උස්සලා අර යන්නේ. උඹලා අල්ලන්න අපිට වෙලා නෑ කොල්ලෝ බං යනවා. ආයුධ ගන්න තියෙන ඊට වඩා ලොකු වලියකට එන්න යන්නේ. ආයුධ ගමු ආයුධ ගමු ප්ලේස් එකට ආ කොහොමද හැරවිල්ල? මම ඉතින් හැමෝටම මරවන්න බෑ පාකින් පේනවනේ. පාක් එකට ගහලා අපි යන් ආයුධ ගන්න. ආයුධ ඔක්කොම ෆුල් කරන්න අරුන් ඔක්කොම තනියෙන් හරි ගහන්න ඕනේ. අරුන් දෙන්නත් දාන එකෙන් කොහොම හරි කරලා ගහන්න ඕනේ. උන්ගේ ඉන්නවා බං එන සෙට් එක මං එකපාරක් ගියා. තනියෙන් අමාරු වැඩේ කරන්න. අරුන් දෙන්නත් දාන යන්න ඕනේ. මොකුත් නැතුව ගියම මං හිතුවේ නෑ උන් මට රෙඩි තියයි කියලා උන්ට ගේම දෙනවා කොහොම හරි කියලා. උන් කෙල්ලෝ එහෙමත් ජාවාරම් කරනවා බං. මිනිස්සු උස්සනවා. මං හිතන්නේ අවය අවය ඩීල් ඔක්කොම ගන්න ඔක්කොම ගන්න ඔක්කොම තියෙනවා බොම්බ තියෙනවා ඒවා තියෙනවා ඒවා තියෙනවා. පෙට්‍රල් ගන්න ගිනි තියන්න ඕන උන්ව ගිනි තියන්න ඕන. හරි ඒ ටික ගමු. ඔව් ඔක්කොම ගමු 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 තියෙන ඔක්කොම ගන්න තියෙන ඔක්කොම ගන්න. අරන් කොහොම හරි කරලා ගිනි තියලා දාමු ගිනි තියලා දාමු ගිනි තියලා. ඔක්කොලාම ගිනි තියන්න ඕනේ. ගිනි තියන්න ඉස්සෙල්ලා ඔක්කොම ගන්න ඕනේ. අරන් ඉන්න බං. ඒකට ගෙව තියෙනවා ස්නයිපර් නම් නැතත් කන්න කමක් නෑ ගමුකෝ.